සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube එකේ හැමෝම. කලින් මම කරපු baking tools වීඩියෝ එකේදී මම කිව්වා baking tools වල තවත් වීඩියෝ කිහිපයකින් මම ඔයගලන්ව හම්බ වෙන්න එනවායි කියලා. මේ ඉතින් අද කරන දෙවෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකේදී මම පෙන්වන්න යන්නේ මම cake decorations වලදී පාවිච්චි කරන අනිත් tools මොනවද කියලා. මුලින්ම මම ඔයාලට පෙන්වන්න හිතුවේ cake වැඩවලදී මම පාවිච්චි කරන මගේ silicone mat එක. මේ silicone mat එක මම හුඟක් පාවිච්චි කරන්නේ fondant එක knead කරද්දී, එතකොට fondant එක cake එකට දාගන්න roll out කරද්දී සහ ඔය cake එක අපි decorate කරනවානේ එක fondant work වලින්. එතකොට මම මේක උඩ තියාගෙන තමයි මේ cake decorations වැඩ කරන්නේ. ඇත්තටම මේ silicone mat එක හුඟක් පහසුයි cake එකක් fondant එකෙන් cover කරද්දී මෙතන මේක උඩ තියාගෙන roll out කරන එක හුඟක් පහසුයි. මම ඔයගලන්ට පෙන්නන්නම් ඒක කොහොමද කරන්න කියලා. අපි හිතමුකෝ මේ pan එකේ size එකට අපි cake එක හදාගත්තේ කියලා. එතකොට අපි හරියට මැදින් මේ pan එක අපි හිතමු මේ cake එක කියලා මේක තියාගන්නවා. අපි හිතමු මේක තියාගෙන ඔයාලට පේනවද දන්නේ නැහැ. දැන් මෙතන සෙන්ටිමීටර් 16ක වට ප්‍රමාණයක් තමයි ගිහින් තියෙන්නේ. ඒතර අපිට කරන්න තියෙන්නේ මේක පොඩ්ඩක් මෙන්න මේ වගේ නමා ගන්න එක. එතකොට අපිට පේනවා සෙන්ටිමීටර් 30ක් වගේ අපි චුට්ටක් වැඩිපුර තියාගෙන 30ක් ප්‍රමාණය ගමුකෝ. එතකොට දැන් මුළු කේක් එකම කවර් කරන්න එපයි. එතකොට අපි මෙන්න මේ සෙන්ටිමීටර් 30 වට ප්‍රමාණයට හරියන්න fondant එක මැදින් තියලා roll out කරගන්න තියෙන්නේ මෙන්න මේ වට ප්‍රමාණයට වෙනකම්. පාවිච්චි කරන මේ silicone mat එක සෙන්ටිමීටර 58ක් දිග, සෙන්ටිමීටර 40ක් පළල silicone mat එකක්. ඊළඟට මේ තියෙන මගේ cake slicer එක මගේ කලින් වීඩියෝස් වලත් ඔයගලන් දැකලා ඇති. මේකෙන් තමයි මම මගේ කේක් එක සෑන්ඩ්විච් කරගන්නට ඕනේ නම් ස්ලයිස් කරගන්නේ. මම පිහියක් එහෙම පාවිච්චි කරලා කපන්නේ නැහැ. මේකෙන් තමයි සයිස් එක හරියට ඇඩ්ජස්ට් කරගෙන ඔයගලන්ට පේනවා ඇති. සයිසස් තියෙනවා 1 ඉඳන් 9 වෙනකම්. ඔයගලන්ට මේක ඔයගලගේ කේක් එකේ උස ප්‍රමාණය අනුවයි ඔයගලන්ට කොච්චරක් උසකටද මේක කපා ගන්න ඕනේ කියන ප්‍රමාණය අනුව මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ. දැන් අපි මේ පැත්ත 6ට ගත්තේ. මේ හා සමානවම මේ පැත්තේ 6ට ගන්න තියෙනවා. ඔයගලන් කේක් කලාවට ආධුනිකයෙක් කෙනෙක් නම් ඔයාලට පුළුවන් පිහියක් වෙනකොට ඇත්තටම මේකක් පාවිච්චි කරන්න. මොකද අපි පිහියකින් දාලා කපද්දී අපි දන්නේ එක පැත්තකින් ඔයා කපාගෙන යනවා. ඒක අනිත් පැත්තට වෙද්දී ඊට වැඩි කෑල්ලක් හරි අඩු කෑල්ලක් හරි සමාන නැතුව කැපෙන්න පුළුවන්. ඉතින් ඊට වැඩිය මේ වගේ කේක් ස්ලයිසර් එකක් පාවිච්චි කරන එකෙන් ඔයගලන්ට හරි ලස්සනට ඒක නීට්වට කපා ගන්නට පුළුවන්. මේ තියෙන්නේ කේක් ලිෆ්ටර් එකක්. අපි අර කේක් ස්ලයිසර් එක පාවිච්චි කරලා ස්ලයිස් කරගත්ත කේක් එක අතින් අරගෙන වෙන් කර ගන්නවට වැඩිය මෙන්න මේ වගේ කේක් ලිෆ්ටර් එකක් පාවිච්චි කරලා දාලා ගත්තම කේක් එක කැඩෙන්නේ නැහැ. හුඟක් වෙලාවට දැන් අපි කේක් එක වෙන් කරලා ගත්තම අපිට මෙහෙමනේ ගන්න වෙන්නේ. අපි හිතමු මේක කේක් එක කියලා. මෙහෙම ගන්න බලද්දි සමහරක් විට මේක මැදින් කැඩෙන්න පුළුවන්. සමහරක් විට අපි මේ ඇඟිලි තුඩු වලින් එහෙම අල්ලද්දි මේ එජස් එහෙම කැඩෙන්න පුළුවන්. ඉතින් ඒ වෙනුවට තමයි අපිට මෙන්න මේ වගේ කේක් ලිෆ්ටර් එකක් පාවිච්චි කරලා මෙන්න මේ වගේ කේක් එක අරගෙන පැත්තකින් තියන්න පුළුවන්. කලින් පෙන්නපු විදිහට කේක් ස්ලයිසර් එකක් පාවිච්චි කරලා කේක් එක අපි ස්ලයිස් කරගෙන කේක් ලිෆ්ටර් එකක් පාවිච්චි කරලා අපි ඒක ලස්සනට පැත්තකින් තියාගෙන සෑන්ඩ්විච් කරන්න යද්දී අපි මෙන්න මේ වගේ පැලට් නයිෆ් පාවිච්චි කරලා තමයි අපේ කේක් එකට අපි පාවිච්චි කරන බටර් ක්‍රීම් හරි ගනාෂ් හරි ඒකලම වෙන පාවිච්චි කරන මොන හරි ජෑම් එකක් වෙන්න පුළුවන්. කේක් එක ලස්සනට අපි ස්ප්‍රෙඩ් කරගන්නේ මෙන්න මේ වගේ පැලට් නයිෆ් භාවිතා කරලා. මේ තුන තමයි මම ප්‍රධාන කොටම පාවිච්චි කරන්නේ සාමාන්‍ය සයිස් කේක් වලට. ලොකු කේක් එකක් නම් අපි හිතමුකෝ 4S කේක් එකක් වගේ එකක් නම් මෙන්න මේ නයිෆ් එක පාවිච්චි කරලා තමයි මම මගේ
කේක් එකේ සෑන්ඩ්විච් එක කරගන්න. ඇත්තටම කේක් එකක් ඩෙකොරේට් කරද්දී මේ නයිෆ් අපි හරියට පාවිච්චි කරන්න ඕනේ. මොකද මේ ටූල්ස් එම හරියට පාවිච්චි කරොත් තමයි අපේ හදන කේක් එක ලස්සනට ස්මූත් ෆිනිෂින් එකක් එක්ක අපිට හදාගන්න පුළුවන් වෙන්නේ. මොකද දැන් වාස් කෙනෙක්ට එයාගේ මේසන් හැන්දෙන් එයා ලස්සනට නීට් වැඩ කරනවා වගේම කේක් ආටිස්ට් කෙනෙක්ට මේ පැලට් නයිෆ් මේ වගේ ඇන්ගල් නයිෆ් එහෙම පාවිච්චි කරන එක හුඟක් වැදගත් හරි විදිහට. මොකද මේ වලින් තමයි අපි ලස්සනට කේක් එකේ එජස් එහෙම හදන්නේ. එතකොට අපි ෆොන්ඩන්ට් එක දාන්න කලින් සමහරක් විට අපිට කේක් එකේ පොඩි පොඩි තැන් වලින් කැඩෙන්න පුළුවන්. එතකොට අපි මේ වගේ ඒවා පාවිච්චි කරලා තමයි බටර් ක්‍රීම් වලින් මුම ලස්සනට ස්මූත් වට කේක් එකේ තියෙන පොඩි පොඩි අඩුපාඩු ඔක්කොම කවර් කරන්නේ. ඊළඟට මම ඔයගලන්ට පෙන්නන්න හිතුවේ මම පාවිච්චි කරන ටර්න් ටේබල් එක. මේක නම් ප්ලාස්ටික් ටර්න් ටේබල් එකක්. වෙළඳ පොලේ ඇලුමිනියම් ඒවත් ගන්න තියෙනවා. නමුත් මිලෙන් පොඩ්ඩක් විතර වැඩි. ප්ලාස්ටික් එක ටිකක් ගණන් අඩුයි. මම හිතන්නේ රුපියල් 1200කට වැඩිය අඩු මුදලකට ඔයගලන් මේ වගේ ප්ලාස්ටික් ටර්න් ටේබල් එකක් ගන්න පුළුවන්. මේකත් අර මම කිව්වා වගේ කේක් බඩු කඩවල් වලින් ටූල්ස් එහෙම විකුණන්න තියෙන තැන් වලින් ඔයගලන් ගන්න පුළුවන්. කේක් වලට අලුත් කෙනෙක් මේක ගැන දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මම කියන්නම් ලේසියෙන්ම කොහොමද මේක ඔයගලන්ට පාවිච්චි කරන විදිහ. හිතමුකෝ මේක කේක් එක කියලා. දැන් අපි මේකක් නැතුව නිකන් මෙහෙම කේක් බෝඩ් එකක් උඩින් මෙහෙම තියලා අපි මේක ඩෙකොරේට් කරගෙන යද්දී අපිට මේ ඩිසයින් එක පොඩ්ඩක් කන්ටිනියු කරගන්න ටිකක් අමාරුයි. මොකද අපි එක පැත්තකින් පටන් අරන් අපේ අත නවතින තැනක් තියෙනවනේ. ඒතර එක්ක අපි අනිත් පැත්තට එන්න ඕනේ. එහෙමත් නැත්නම් අපි මේක ඩිසයින් කරන එක නවත්තලා මේක මෙහෙම වගේ හරවන්න ඕනේ. එතකොට අපි අර කන්ටිනියු කරගෙන යන ඩිසයින් එක පොඩ්ඩක් අවුට් යන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපිට පුළුවන් මෙන්න මේ වගේ ටර්න් ටේබල් එකක් අරගෙන අපි කේක් එක මේකෙන් තියලා අපිට පුළුවන් මේක පොඩ්ඩක් කරකන ගම ඔයගලන් ඩිසයින් එක කරගෙන යන්න. එතකොට කිසි ප්‍රශ්නයක් නැතුව ලස්සනට ඩිසයින් එක කන්ටිනියස්ලි එක වෙනවා. මේ වීඩියෝ එකේ අන්තිමට මම ඔයගලන්ට පෙන්වන්න හිතුවේ මම ෆොන්ටන් රෝල් අවුට් කරගන්න මගේ රෝලින් පින් එක. වෙළඳ පොලේ කේක වර්ගයේ කේක මැටීරියල් වල රෝලින් පින්ස් එහෙම ගන්න තියෙනවා. මේ එක්තරා වර්ගයක රෝලින් පින් එකක්. මේක උනත් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. ඔයාලා දැකලා ඇති සමහරක් රෝලින් පින් වල මේ අග හරිය රින්ග්ස් දෙකක් එහෙම තියෙනවා. ඒ රින්ග්ස් දෙක තියෙන්නේ ඔයගලන් අර තුනී කරගන්න ෆොන්ඩන්ට් එක හරි සමානවම එකම ලෙවල් එකකින් එකම මට්ටමකින් තුනී කරගන්න උදව් වෙන්නයි ඒ රින්ග්ස් දෙක මෙහෙම දෙපැත්තෙන් තියෙන්නේ. නමුත් ඔයාලා පළපුරුදු එක්කෙනෙක් නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයගලන්ට ඇහි මට්ටමට ඔයගලන්ට ඒක තුනී කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මේ පෙන්නපු වීඩියෝ එකනොත් ඔයගලන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.